සුබදවසක් කියලා පිළිගන්නවා DB Tech Geek YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න මගේ ඔක්කොම geek යාළුවන්ම. ඉතින් ඔන්න තවත් අලුත් වීඩියෝ එකක් GajatMalli YouTube channel එකෙන් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් ගොඩක් දෙනෙක්ට ප්‍රශ්නයක් කළා තියෙන දෙයක් තමයි අපේ internet connection එක එහෙම නැත්නම් අපේ Wi-Fi එක dongle එක අපේ computer එකට එහෙම නැත්නම් Windows operating system එක තියෙන device එකකට එහෙම නැත්නම් විශේෂයෙන්ම Windows 10 තියෙන පරිගණකයකට අපේ internet connection එක plug කරපුවම අපේ තියෙන ඔක්කොම data එහෙම නැත්නම් අපේ package එකත් එක්ක ලැබිලා තියෙන data ඉක්මනින් ඉවර වෙනවා කියන එක ගැන කියන ප්‍රශ්නේ. ඉතින් මේ විදිහට අපේ computer එකට internet connect කරලා තියෙද්දි ඇයි අපේ connection එකේ data ඉක්මනින් ඉවර වෙන්නේ සහ මේ ඉවර වෙන්න හේතු වෙන ප්‍රශ්නට solution එක මොකක්ද කියන එක ගැන අද මේ වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙනවා. ඉතින් මතක් කරනවා වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් යට තියෙනවා රතු පාට subscribe button එක ඒක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. එහෙනම් අපි යන්න අද වීඩියෝ එකට. ඉතින් මම මුලින්ම කියන්නම් ඔයාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක මුල් එක දිගට එහෙම නැත්නම් වැඩි කාලයක් ඔයාගේ කම්පියුටර් එකට හරි ඔයාගේ ලැප්ටොප් එකට හරි ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක දීලා තියෙද්දි ඔයාගේ රවුටර් එහෙම නැත්නම් ඔයාගේ රවුටර් පැකේජ් එකේදී data ඉක්මනින්ම ඉවර වෙන්නේ ඇයි කියන කාරණාව. ඉතින් මේකට ප්‍රධානම හේතුව තමයි අපේ Windows එහෙම නැත්නම් අපි පාවිච්චි කරන operating system එකේ සිද්ධ වෙන system update සහ ඒකේ සිද්ධ වෙන firmware update automatically සිදු වෙනවා. හොඳම Windows operating system version එක වෙන Windows 10 විශේෂයෙන් Windows 10 වලදී යාළගේ main service එකක් විදිහටම Windows automatically update කියන feature එක ලබා දීලා තියෙනවා. ඉතින් මේකේ වාසි සහ අවාසි දෙකම තියෙනවා. ඉතින් මේකේ ප්‍රධානම අවාසිය අපිට බලපාන. ඒ තමයි මම අර කලින් කිව්වා වගේ අපේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක දිගට දීලා තියෙද්දි මේකේ තියෙන data වලින් මෙයා එහෙම නැත්නම් මේ Windows 10 OS එක තනියම එයාගේ අප්ඩේට් සිදු කරගන්නවා. ඉතින් ඒකෙදි අපිට ගාණක් නැහැ. අපේ data ඔක්කොම මේ අප්ඩේට් වලට යනවා. ඉතින් සමහර වෙලාවට මේක MB 100 200 වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ගොඩක් වෙලාවට GB 1 2 3 විතර වගේ ලොකු අප්ඩේට් පවා මේ automatically අප්ඩේට් වලින් නිකම්ම අප්ඩේට් වෙලා යනවා. ඉතින් මේක තමයි ඇත්තටම හේතු වෙලා තියෙනවා ඔයාගේ Wi-Fi router එක එහෙම නැත්නම් ඔයාගේ dongle එක කම්පියුටර් එකට ගහලා තියද්දි නිකම්ම data ඉවර වෙනවා කියන කතාවේදී මේකට ඇත්තටම අපිට solution කීපයක් පාවිච්චි කරන්නත් පුළුවන්. Windows 10 OS එකේදීම ඒකට special solution කීපයක් දීලා තියෙනවා සහ අපිට තවත් විශේෂ solution එකක් මේකත් පාවිච්චි කරලා හැකි. මම මේ විශේෂ solution එක තමයි අද මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නේ. තව දෙයක් මම මේ Windows update ගැන කියන්න ඕනේ. but මම ඒක කියන්නේ මේ වීඩියෝ එකේ අන්තිමේදී. ඉතින් ඒක නිසා මේක වීඩියෝ එක දිගටම බලන් ඉන්න. ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකේ data ඉක්මනට ඉවර වෙන්න බලපාන මේ Windows update කියන දේ off කරන්න. එහෙම නැත්නම් disable කරන්නේ කොහොමද සහ මේක කරන පියවර කොහොමද කියලා. ඉතින් අපි යමු කම්පියුටර් එකට. හරි, එහෙනම් අපි බලමු කොහොමද කම්පියුටර් එකේ Windows update disable කරගන්නේ. එහෙම නැත්නම් Windows automatic update disable කරගන්නේ කියන එක. ඉතින් ඔයා මුලින්ම ඔයාගේ කම්පියුටරේ this PC වලට ගිහිල්ලා ඒ icon එක උඩ right click කරන්න ඕනේ. right click කරාට පස්සේ මෙන්න මේ වගේ menu එකක් ඔයාලට open වෙනවා. ඉතින් මේකෙන් යන්න ඕනේ manage කියන option එකට. ඉතින් මේ විදිහට manage option එක click කරාට පස්සේ මෙන්න මේ window එක top up වෙනවා. ඉතින් මේ window එකේ ඔයාලට බලා ගන්න පුළුවන් system tools storage services වගේ ගොඩක් Windows වල තියෙන tools. ඉතින් මෙන්න මේ list එකේ ඔයාලට යටින්ම බලා ගන්න පුළුවන් services and applications කියලා. ඉතින් මෙන්න මේක උඩ click කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් Windows services. එහෙම නැත්නම් services කියලා. ඉතින් මෙන්න මේක උඩ double click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ තවත් window එකකට overload වෙනවා. ඉතින් මේ තියෙන්නේ ඔයාගේ computer එකේ තියෙන ඔක්කොම Windows වලින් ලැබිලා තියෙන services. ඉතින් මේ services අතරේ ඔයා පොඩ්ඩක් පල්ලෙහාට scroll කරගෙන යන්න. ඒ විදිහට scroll කරගෙන ගියාට පස්සේ W අකුරෙන් පටන් ගන්න නම් තියෙන තැන ඔයා බලන්න Windows update කියලා service එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේක හොයාගන්න. හොයාගෙන මේක උඩ double click කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහේ තවත් menu එකක් ඔයාලට top up වෙනවා. ඉතින් මෙතන අපිට බලා ගන්න පුළුවන් Windows update properties වල general option ටික. ඉතින් මෙතන ඔයා බලන්න startup type එක අනිවාර්යෙන්ම ඔයාගේ වැටලා තියෙන්නේ manual, automatic හෝ automatic delay start කියන එක තමයි මේ තුනෙන් එකක් තමයි ඔයාගේ වැටලා තියෙන්නේ. ඉතින් මගේ මේ වෙනකොට manual කියන එක තමයි වැටලා තියෙන්නේ. ඉතින් ඔයාලට ඔයාගේ කම්පියුටරේ automatic Windows update කරගන්න ඕන නම් මේ දැන් ඔයාගේ වැටලා තියෙන automatic හරි එහෙම නැත්නම් manual හරි කියන එක service status එක running වෙట్లా ඇත්තේ මෙන්න මේක stop කරගන්න ඕනේ. මේ stop කියන icon එක උඩ click කරලා ඔයාගේ මේ දීලා තියෙන status එක stop කරගන්න පුළුවන් service status එක. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට service status එක
ස්ටොප් කියලා වැටෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ස්ටාර්ට්අප් ටයිප් එක ඩිසේබල් විදිහට මාරු කරගන්න. ඉතින් මේ විදිහට ඩිසේබල් විදිහට මාරු කරගෙන ඔයා අනිවාර්යයෙන්ම කරන්න ඕනේ සර්විස් ස්ටාර්ට් එක දැන් මේ විදිහට ස්ටොප් කියලා නෙවෙලා තියෙන්නේ මේක ස්ටාර්ට් කරන්න ඕනේ. මේ විදිහට ඔයාව ලෝඩ් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ස්ටාර්ට්අප් ටයිප් එක ඩිසේබල් විදිහට ස්ටාටස් සර්විස් ස්ටේටස් එක රනින් විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ කියන්නේ ඔයාගේ කම්පියුටරේ මේ වෙද්දි සාර්ථකව Windows automatic update disable වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේක මේ විදිහට තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ කම්පියුටරේට මේ වෙද්දි automatic update ලැබීම නැවතිලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් apply කියන icon එක click කරලා මේක save කරගන්න. ඉතින් ඔයා update disable කරගත්තා වගේම තමයි ඔයාලට පුළුවන් update නැවත enable කරගන්න. ඒකට ඔයාලට මේ විදිහට අර කරපු පියවර ටික අනිත් පැත්තට කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් මෙතන disable stop කරලා ආයෙ මේක automatic දාලා start කරලා apply දෙන්න. එතකොට නැවතත් ඔයාගේ කම්පියුටරේ Windows update ක්‍රියාත්මක වෙනවා. ඉතින් ඔයාලා බැලුවා වගේම මෙන්න මේ පියවර වලට ඔයාලට පුළුවන් ඔයාලගේ කම්පියුටරේ සිස්ටම් එකේ එහෙම නැත්නම් මේ Windows වලින්ම දීලා තියෙන සර්විස් වලින් ඔයාගේ Windows update කියන සර්විස් එක disable කරගන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් දෙයක් කියන්න ඔයා මේ Windows update disable කරනවා නම් මම මතක තියාගත යුතුම කාරණාවක් මම ඔයාලට කියන්නම්. ඒක තමයි මම අර මුලදීම කිව්වේ විශේෂ කාරණාවක් කියනවා Windows update සම්බන්ධව කියලා. ඉතින් මේ Windows update off කරොත් ඔයාගේ කම්පියුටර් එකට එන හැම නැත්නම් ඔයාගේ Windows 10 එකට දෙන latest update ඔක්කොම යාලගේ කම්පැනියෙන් එවන හැම update එකම නවතිනවා. එහෙම වුණොත් ඔයාට ලැබෙන්නේ ඔයා අන්තිම disable කරනකම් වෙනකන් තිබ්බ firmware සහ system update විතරයි. එතනින් එහාට ලැබෙන. එහෙම නැත්නම් ඔයා disable කරාට පස්සේ කිසිම Windows update එකක් ඔයාගේ කම්පියුටරේට නොලැබිලා යනවා. ඉතින් මේකත් එක්ක ගැටලුවක් වෙනවා. මේකෙන් ඔයාට දැන් අද හිට නෙමෙයි. මේක වෙන්නේ ඔයාට තව මාස කිහිපයක් එන්න නැත්නම් කාලයක් පාවිච්චි කරද්දී ඔයා අලුතෙන් software games ඒ වගේම විවිධ system ඔයාගේ කම්පියුටරේ run කරගන්න යද්දී විවිධ errors එන්න පුළුවන් Windows update නොවී තිබීම නිසා. ඉතින් ගොඩක් වෙලාවට DLLS සහ EXE method එකේ errors තමයි ගොඩක් වෙන්නේ. එහෙම නැත්නම් එක වර්ග errors එනවා. ඉතින් ඒක ගොඩක් errors තියෙනවා. ඉතින් මේ ගොඩක් ඒවට බලපාන මේ Windows update නොලැබීම. ඉතින් මේ කියන දේ සමහර විට දිගටම බලපාලා සමහර විට ඔයාගේ කම්පියුටර් Windows crash වීම දක්වා බලපාන්න එහෙම නැත්නම් crash වීම දක්වා යන්න ඉඩකඩ තියෙනවා. ඉතින් මේක නිසා මේ Windows update disable කිරීම කියන එක එහෙම ලේසියට සකන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඒක නිසා ඔයා Windows update disable කරනවා නම් අනිවාර්යයෙන්ම මම මේ කියපු කාරණාවත් මතක තියාගෙන Windows update disable කරන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයාලා දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් මතකත් ඔයාලා කමෙන්ට් කරලා මොනවා ප්‍රශ්න තියෙනවා නම් ඒ දේවල් මතකත් ඔයාලා කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක වගේ තව යාළුවෙක්ට වරනවා නම් අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. ඒ වගේම මගේ DB Tech Geek YouTube channel එක subscribe කරලා මට support එකක් දෙන්න. එහෙනම් ඉතින් මම අද ගිහින් එන්න තවත් අලුත් වීඩියෝ එකකින් අපි මනින්ම හම්බෙමු.